මොකද මේ කට්ටිය දැන් මැජික් වගේ. ඇයි මීට කලින් මේ ගෙදර කවුරුත් මගුල් කාලා නැද්ද? මේ අර කවුද රෝසා? මේ අපේ ආච්චි රෝස මල්ල. එතකොට අර දෙන්න? ආ මේ අපේ අම්මයි තාත්තයි රෝස මල්ල. අර කොණ්ඩයා කවුද? කොණ්ඩයා? කොණ්ඩයා නෙමෙයි. ඒ අපේ සීයා රෝස මල්ල. එයා? මේ මගේ මල්ලි රෝස මල්ල. ඕයි ඒක මම කියන්නේ. මගේනේ රෝස මල්ල. අයියෝ මේක දැන් විකාරයක් වීගෙන එන්නේ. එතකොට අර ඩබල කවුද? ආ ඒ මගේ ලොකු නංගි පොඩි නංගි රෝස මල්ල. දෙපැත්තේ ඉන්නේ. ආ දෙපැත්තේ ඉන්නේ ඒ දෙන්නගේ හස්බන්ඩ්ලා රෝස මල්ල. අර දෙන්න. හිතන් ඉන්නේ ජගත්, අතේ ඉන්නේ දේදු රෝස මල්ල. ඒ අපේ ගෙදර කුලියේ තියෙන ජෝඩුව. මම ඇරි එපානේ රෝස මල. මේ ගෙදර තව කවුරුත් නැද්ද? ඉන්නව රෝස මල. ලොකු පුංචි පුංචිගේ දුවලා දෙන්නයි එනවා මාස දෙකෙන් දෙකට. එතකොට මාස තුනෙන් තුනට එනවා බාප්පයි බාප්පගේ පුතාලා දෙන්නයි. ඇති ඇති ඈ. එතකොට මේ ගෙදරද මේ ඔක්කොම ඉන්නේ? නැතුව අල්ලපු ගෙදර කියලා හිතුවා. සමුසි මීට කලින් මට මේ දේවල් කියලා තිබ්බේ නෑ. නෑනේ.